ಹಿರುತ್ತೆಕ್ಕ ತುನ್ ಹೆಲೆಯೇ ಅವರುದು. ಸಾಮಯ ಸತುಟ ಸೌಭಾಗ್ಯ ಸ್ರಪಿರಿ ಶ್ರೀ ಸುಭ ನಸ್ಮ ನವವಸರಕ್ ವೇವಾ ಕೇಳ ಹೆಮೋಟಮ ಬಹುಮ ಸೆನೆಹಸಿನ್ ಪ್ರಾರ್ಥನಾ ಕರನ. ಇದಿಂಗ್ ಅಲುತ್ ಅವರುದ ಕೇನೆ ಹೆಮೋಮ ಬಹುಮ ಸತುಟಿಂಗ್ ಕಾಲೆಯ ಗತ ಕರನ ಕಾಲವಕ ವಾನುವಾಕ್. ಇದಿಂಗ ಪಹುಗೆ ಅಪ್ರಿಲ್ 13 ವೆನಿದ ಹಿರುತ್ ಎಕ್ಕ ಏಕತು ವೆಲಾ ಒಬ ನೆಕಟ್ ಚಾರಿತ್ರೆಹೆಮ ಬಹುಮ ಅಪೂರ್ವ ಟಿಷ್ಟ ಸಿದ್ಧ ಕರಾ ಕೇಳ ಅಪಿ ದನ್ನವಾ. ಇದಿಂಗ ಅಪಿ ಕಲಾಕರುವ ಬಹುಮ ದಿನೆಕ್ಕ ಏಕತು ಕರವಾಗೇನ ಹರಿ ವೇಲಾವಟ ನಿವರದಿ ಆಕಾರೇನ್ ಅಲುತ್ ಅವರುದು ಚಾರಿತ್ರೇಷ್ಟ ಕಲ. ಅದ ದವಸಿದಿನ್ ಬಹುಮ ಅಪೂರ್ವ ಇತಾಮ ಐತಿಹಾಸಿಕ ವಟನಾಕಮಕೇನ ಯುತು ಚಾರಿತ್ರ್ಯಕ್ ತವ ಸುಲು ಮೊಹೊತಕಿನ್ ಉದಾವೆನ್ನಟ ನಿಯಮಿತಾಯ್. ಏತಮೈ ಪೆರವರು 10-17 ಎದನ ಹಿಸ ತೆಲ್ ಗ್ಯಾಮೇನ್ ನೆಕತ. ಮಮ ದನ್ನವಾ ದೆಂಗ ಅದ ರಟೇ ಬಹು ತೆಂಗಲ್ ಮೇ ಸಂದಹ ಲುಕು ಸೂದಾನಮಕ್ ತಿಯೆನವಾ ಕೇಳ. ಅಪಿತ್ ಅದ ದವಸೇದಿ ಈ ಸೂದಾನಮೆ ಆಕಾರೆಂಬ ತಿಬೆನೋ. ಅದ ದವಸೇದಿ ನವಗಮೋ ಶ್ರೀ ಸುಗತ ಬಿಂಬಾರಾಮ ರಾಜಮಹಾವ್ಯಹಾರಸ್ತ ಪುರಾಣ ಶ್ರೀ ಸತ್ಪತ್ತಿನಿ ಮಹಾದೇವಾಲಯ ಇಂದಂ ಸಜೀವಿ ಲೆಸಿನ್ ಹಿಸತೆಲ್ ಗ್ಯಾಮಿ ಚಾರಿತ್ರೆಯ ಇಷ್ಟ ಸಿದ್ಧಕರಣ ಆಕಾರೆ ಒಬ್ಬಟ ದಕಬಲಾಗನ್ನಟ ಅವಸ್ಥಾವ ಸಲಸಲದೆನ್ನಟ ಅಪಿ ಸೂದಾನಮಿಂಗ್ ಇನ್ನೋ. ಇವಾಗೇಮ ಮೇ ನೆಕದ ಉದಾವಿನ ತಾವ ವಿನಾಡಿ ಕೀಪೆಯಾಗ ತಿಯೆನ ನಿಸ ತಮಟ ಹೆಗಿ ನಮ್ ಮೇ ದೇವಾಲ್ ಪಿಲಿಯಲ ಕರಗೆನ ಅಪಿತ್ ಎಕ ಏಕತುವಲ ಮೇ ಚಾರಿತ್ರೆ ಕರನ್ನ ಏಕತು ಎನ್ನಟ ಕೇಳತ್ ಬಹುಮ ಸೇನೆಹಾಸಿನ್ ಒಬ್ಬಟ ಮತಕ್ ಕರನೋ. ಏಮನಮ್ ಮೇ ಚಾರಿತ್ರೆ ವಟಿನಾಕಂ ಪಿಲಿಬಂಧವ ಮೆದರಿಯ ಇಂದಂ ಪುಚಿ ಕಥಾಬಹಕ ಆರಂಭ ಕರನ್ನಟ ಸೂದಾನಮ್ ಮೇನೋ. ಏ ಅತರತುರ ನವಗಮ ಸಿರಿ ಸತ್ಪತ್ತಿನಿ ದೇವಾಲಯತ್ ಎಕ್ಕತ್ ಏಕತುಲ ಎಹಿ ತೊರತುರು ತೊಬ ಇತರಗೆನ ಎನ್ನಟ ಸೂದಾನಮಿಂಗ್ ಇನ್ನೆ. ಅದ ದವಸೇದಿ ಮೇ ವಟಿನಾಕಿನ ಚಾರಿತ್ರೆಯ ಪಿಲಿಬಂಧವ ಕಥಾಬಹ ಕರನ್ನ ಮೆದರಿಯಟ ಅಪಿ ಏಕತು ಕರಗತ್ತ. ಸೌಂದರ್ಯ ಕಲಾ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಹಿಟಪು ಉಪಕುಲಪತಿ ಸಮ್ಮಾನಿತ ಮಹಾಚಾರ್ಯ ಪಿ ಆರ್ಯರತ್ನ ಕಲು ಆರಚ್ಚ ಮೆತಿತುಮ ಶ್ರೀ ಸುಭ ನವ ವಸರಕ್ ವೇವಾ ಎಸೇಮೇವಾ ಮಮತ್ ಪ್ರಾರ್ಥನಾ ಕರ್ಣ ಅದು ದವಸ ಎತ್ತರಮ ಮೇ ಲಭ್ಯ ನವಾಸ ನಿದುಕ್ ನಿರೋಗಿ ವಾಸನಾವಂತ ಸುಭಮ ಸುಭ ನವ ವಸರಕ್ ಎನ್ನ ಕೇಳಿ ನವತ ವರ ಅಪಿ ಕಥಾ ಕಲಾಮ ಮೇ ಮೆದಿರಿ ಇದಲಾಮ ಇವಾಗೆ ಮೇದಾ ಅಲುತ್ ಅವೃದ್ಧಿ ಅಪಿ ಲಭನ ವೇಳ ಅಪಿ ಚಾರಿತ್ರ ಪಿಲಿಬಂಧ ಕಥಾ ಕಲ ಶುಭ ಪತನ ಮುಗದ ಅದ ದವಸ ನಿದುಕ್ ನಿರೋಗಿ ಕೇಳ ಮಂಗ ಕಥಾ ಕಲ ಏಕಾಯಿ ನಿದುಕ್ ನಿರೋಗಿ ಕೇನಿಗೆ ಅದ ಮೇ ಪವರ್ತನ ಚಾರಿತ್ರ ಇತಾಮತ್ ವೆದಗತ್ತೇನ ಅಪಿ ನಿರೋಗಿ ಮತ್ ಜೀವಿತ ಗತ ಕರನ್ ಹೌದ. ಐ ಥಿಂಕ್ ಏ ಪಿಲಿಬಂಧ ವರ್ಣಾಕಂ ಪಿಲಿಬಂಧ ಅಪಿ ಕಥಾ ಕರನ್ನಟ ಸೂದಾನ ಮೇನವ ಇದರಿಯದಿ ಅಪಿ ಆರಾಧನಾ ಕಲ ಪ್ರವೀಣ ಜ್ಯೋತಿರ್ವೇದಿ ಅಪಿ ಸುನಿಲ್ ಕುಮಾರ್ ಗಮ್ಲತ್ ಮೆತಿ ತುಮಾಟ ಒಬ್ಬ ತುಮಾಟ ಸುಭ ನವ ವಸರಕ್ ವೇವಾ ಸುಭ ನವ ವಸರಕ್ ವೇವಾ ಶ್ರೀಲಂಕಾ ವಾಸಿ ಸೀಲ ದಿನಾಟಮ ಕೇಳ ಆಶೀರ್ವಾದ ಕಲನು. ಮಮನ ಎತ್ತರ ಮಂದೆ ಒಬ್ಬ ದೆಪಲಟ ಮತ್ತು ದೇವಿನಿ ವತಾವಟ ಸುಭ ನವ ವಸರಕ್ಕಿವೆ ಮೇ ದೆಪಲಮ ಅಲುತ್ ಅವೃದ್ಧ ಲಭನ ವೇಲಾ ಹಿರುತ್ತೇಕ ಏಕತು ವೇಲಾ ಈ ವಟಿನಾಕಾಂ ಪಿಲಿಬಂಧ ಈ ಚಾರಿತ್ರ ಪಿಲಿಬಂಧ ಬಹುಮೇ ಕರುಣು ಕಾರಣವನ್ ಕಥಾ ಬಹಕರನ್ ಅಪಿತ್ತೇಕ ಏಕತು ವೇಲಾ ಹಿರಿಯ ನಂಗೆ ಅದು ದವಸ ಇದೆ ಅಪಿ ಸೂದಾನ ಮೆನ್ನೆ ಮೇ ಹಿಸ ತೆಲ್ಗೆ ಮೇ ಚಾರಿತ್ರ ಪಿಲಿಬಂಧವ ಕಥಾ ಕರನ್ ಮಹಾಚಾರ್ಯ ತುಮನಿ ಮೇಕ ಮೇ ಬಹುಮ ವಟಿನಾಕಿನ ಪ್ರೌಢ ಇತಿಹಾಸ ಯಾಕೆತಿ ಚಾರಿತ್ರ ಯಾಕೆದ ರೋಬರ್ಟ್ ನೋಕ್ಸ್ಗೆ ಪೊತೆತ್ ಲಿಯವೇನೋ ಮಹಾನುವರ ರಾಜಧಾನಿ ಯುಗೇದಿ ನಾಥ ದೇವಾಲಯ ಶ್ರೀ ದಲದಾ ಮಾಲಿಕಾವ ಕೇಂದ್ರ ಕರಗಿನ ಬಹುಮ ಪ್ರೌಢತ್ವೇನಿತು ರಜತುಮಾ ಮೌಲಿಕ ಕರಗಿನ ಮೇ ಚಾರಿತ್ರೆ ಕರಾ ಕೇಳ ಇವಾಗ ವಟಿನಾಕ ಬಹುಮೆ ಆಗ್ತಿಬೇನಾನಿದೆ ಮೇ ಚಾರಿತ್ರೆ ಆ ಸಂಬಂಧ ಅತ್ತೆಮ್ಮ ಮೇ ಮಂಗಲ್ಯ ಕೇಳಿ ನಾನುಮುರು ಮಂಗಲ್ಯ ಕೇಳ ಎಮ್ನತ್ತ ಅಪ್ಪ ಇಸತೆಲ್ ಗ್ಯಾಮಿ ಮಂಗಲ್ಯ ಇತ್ತೀನಿ ಮೇ ಸೂರ್ಯ ಮಂಗಲ್ಯ ವಟನಾಮ ಕೇನ ಅವಸ್ಥಾ ತಮ್ಮ ಅದ ದವಸೆ ಇತ್ತೀನಿ ಅಪ್ಪ ದನ್ನ ವಾ ಪಿತ್ ಸೆಮ್ ಕೇನ ಮೇ ತುಂದು ಸ್ಕಿಪಿಮೇನ್ ತಮ್ಮೈ ಅಪ್ಪಿಟ ಮೇ ವಿವಿಧ ಲೆಡ ರೋಗ ಎತ್ತಿವ್ಯಾನೆ ಇತ್ತೀನಿ ಮೇ ಅಪ್ಪಿಟ ಮನಸ್ಸ ನಿರ್ವೃತ್ತಿಯಾಗಣ್ಣ ಅಪ್ಪಿ ಇದೆ ಅಪ್ಪಿಗೆ ಅವಳು ಅವಳೇಳ ಕೇಳ ಇಸ ಅವಳೇಳ ಹಾಕಿಲ್ಲ ಅಪ್ಪಿಗೆ ಅನ್ನಿ ಇದು ಮೇ ಮನಸ್ಸು ಅವಳೇನು ಹೇತು ಹತ್ತೀನಿ ಅಪ್ಪಿಟ ವಿವಿಧ ದೇವಲ್ ಒಳಟ ಹಿತ ಯಮುನಾಮ ಮೇ ಮನತೆ ಕ್ರಿಯಾಕಾರಿತ್ತೇ ಲೋಕ ಗರಲು ಆಕೈತೇನ ಇದು ಮೇಕ ಹಿಸ ಸಿಸಿಲ್ ಕಿರೀಮ ಅವಶ್ಯವೇನ ಇಕಡೆ ತಮ್ಮ ಮೇ ಔಷಧೀಯ ಗುಣಾಂಗಿಂಗ್ ಯುತುವ ಮೇ ಅದ ದವಸೆ ಕರನ್ನೇ ಮೇ ಇಸ ತಿರುಗ್ಯಾಮ ಸಹ ಇಸ್ನಾನ ಕಿರೀಮ ಇದು ಮೇವ ಪೆರ ರಜಧರ್ವಂ ಪಟಂ ಕ ಚಾರಿತ್ರ ಇದಿಂಗ್ ಮೇಗ ಇತಿಹಾಸ ಕಥಾ ವಸ್ತೇನ ಅಪಿ ದೇವನು ಮೇ ಕಥಾ ಕರಮು ನಾನುಮುರ ಮಂಗಲ್ಯ ಕೇನ ವಚನ ಎತ್ತರಮ ದೇವಂದ್ರ ದೇವಾಲಯಕನ ವಾರ್ಷಿಕ ನಾನುಮುರ ಮಂಗಲ್ಯ ಸಿದ್ಧ ಕರ್ಣ ಅಪಿ ದೇವಲು ಮಡು ಗಮ್ಮಡು ಪೂರ್ಣ ಮಡು ಬಗೆ ಏ ಬಗೆಯ ತಮ್ಮೈ ಬುದ್ಧ ಪ್ರತಿಮಾ ಪಿನಿದಿಯೇನ್ ದೋಬನೆ ಕರ್ಣಗಿರಿ ನಾನುಮುರೆ ಅಪಿ ಕೇಳ ಏ ಮಂಗಲ್ಯ ವಸೆಯ ಸರ್ಕನೋ ಯಾವಾಗ ದೇವ ಪ್ರತಿಮಾ ಕರ್ಣ ಕಿರಿದಿಯನ್ ದೋವನ ಕರ್ಣ ಮೇ ಹಮೇಗೆ ಮುಂದಿಮ ಬಲಾಪುರ್ತುವೆನ್ನಿ ಅಪಿ ಕಾಯಿಕ ವಸಂ ಕರ್ಣದೇದಿ ಮೇ ಹಿಸ ಮೂಲಿ ಕರಗೆನ ಅತಿಯನ್ನ ಸಿಯಲು ವಸ್ತು ದೂರಿಂಬೂತವೆಲ್ಲ ಹೊಂದ ಕಾಯಿಕ ವಸೆಯನ್ನು ಸಾರೀರ ವಸೆ ಹೊಂದ ಪೌರ್ ಸಿಂಗ್ ತು ಕೆನೆಕ್ ಬಿಹಿ ಕರಾನ್ ಐ ಥಿಂಕ್ ಇದಾ ಹೆಲ ರಾಜಧರ್ವನ್ ಸಾ ಅಪಿ ವೆದ ವಟ್ಟೋರು ಅನ್ನುವ ಮೇ ಔಷಧೀಯ ಗುಣಯಾಂಗ ದೇವಲ್ ಇದಾಗತ್ತೆ ಮೇಘ ತಿನ್ನು ವಟ್ನಾಕಮ
කොතරම්ද කියන එක පැහැදිලි කරන්න. ඉතින් අපිට දෙවුණු කතා කරන්න පුළුවන්. ඇත්තෙන්ම අද දවසේ මම හිතන්නේ මේ චාරිත්‍ර වලින් අපි කරපු අද තුන්වෙනි චාරිත්‍රයට ගොඩනගන්නේ අද මම හිතන්නේ ප්‍රධාන වශයෙන් සුබ නැගත් හොරාවල් හතක් දෙවුණා මෙතුමා පැහැදිලි කරයි. ඒකෙන් අද වැදගත්ම දෙයක් තමයි අද චාරිත්‍රය තමයි හෙදල් ගෑමේ මංගල්‍යය. මේක මම හිතන්නේ හැමෝම දැන් සැදී පැහැදී ඉන්නවා නිවෙස් වල සිට සිද්ධස්ථානවල ඉඳලා. ඉතින් මේ චාරිත හරියට සිද්ධ කරන්න මේකෙන් ඔබට කායික මානසික දෙකෙන්ම ඔබට සහනයක් ලැබෙන අනිවාර්යයෙන්ම. ඒ නිසාමයි මේ වටිනාකම් බොහොමයක් තියෙන නිසා අද දවසේදීත් අපි මේ චාරිත්‍රය ඔබට දැනගන්න බොහොම අපූර්වට ඉස්සර සිද්ධ කරන්නේ සහ ඔබටත් මේ චාරිත්‍රය කරන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරන්නේ. ගම්ලත් මැතිතුනි, දැන් අද දවසේදී මේ චාරිත්‍රය සඳහා යෙදිච්ච වෙලාවල්, ඒ සඳහා ඖෂධ වට්ටෝරු, මේ පිළිබඳවත් අපි පුංචි මතක් කිරීමක් කරමු. කොහොමද මේ අවුරුද්දේ වර්ණයන් සහ ඒ සූදානම? දැන් අලුත් අවුරුද්ද ලැබුවා 13 වෙනිදා රාත්‍රී 9:05ට සූර්යයා මීන රාශියෙන් මේෂ රාශියට මාරු වුණා. මේෂ රාශියට මාරීමත් එක්කලා අපේ ආරතද දැන් මේ තාපය, සූර්ය තාපය වැඩි වෙනවා, වැඩිලා උෂ්ණත්වය වැඩි වෙනවා. ඒතර ශරීරයේ උත්තමාංගය කියලා කියන හිස්සත්වය. ඒතර හිසේ තියෙන උෂ්ණත්වය වැඩි වෙනකොට එදා ඉඳලා මේ මේෂ රවිය පටන් ගන්න දින දෙකක් වගේ ඇතුළතදී මේ හිස්තල් ගෑමේ චාරිත්‍රය ආරම්භ වෙනවා කියලා තියෙනවා. රාජ්‍ය උත්සව බඩද පත් වෙලා තියෙනවා. අවුරුදු 170ක් විතර මුද්‍රිත ලිතකින් ලංකාවට මේ චාරිත්‍රය හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අද නම් 10:17ට තව ටික වෙලාවකින් තමයි මේ චාරිත්‍රය කරන්න තියෙන්නේ. දිශාව දකුණු දිශාව, ඒ වගේම ශ්වේත වර්ණ කියලා කියන සුදු පාට වස්ත්‍රාභරණය සැරසිලා මේ කටයුත්ත කරන්න කියලා. ඒකටම සම්බන්ධ වෙච්ච තවත් චාරිත්‍රයක් තියෙනවා, ස්නානය කියන එක. ඒ කියන්නේ හිසතෙල් ගෑම සහ ස්නානය. දැන් හිසතෙල් ගාලා ටික වේලාවකින් නෑම. එදා අපි 11 වෙනිදා පරණ අවුරුද්ද සඳහා ස්නානය කියලා එකක් කෙරුවා. ඒක දැන් අද අලුත් අවුරුද්ද කෙරෙනවා. මේක තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ ආරෝග්‍ය පරමාලාභා කියන බුදුවර්ධන සිහි කරමින් අලුත් අවුරුද්දේ නිරෝගී ශරීරයක් බවට පත් කරගන්න සංකේතවත් කරන මේ කටයුත්ත හිසතෙල් ගෑම පිළිබඳව චරකාදීර්ෂිවරෙන්ගේ ග්‍රන්ථවල සඳහන් වෙන ගොඩාක් ඒ සම්බන්ධ තියෙන ගුණ අපි ඉදිරියේදී අපිට ඒක සාකච්ඡා කරන්න පුළුවන් මම හිතන්නේ. එතකොට මේ ගබ්ලත් මෙතුණු, දැන් මේ තෝරාගත්ත මේ ශාක පත්‍ර මේවා තෝරාගන්න යම්කිසි ඖෂධීය හේතුවක් තියෙනවා නේද? එක එක් වසර සඳහා අනිවාර්යයෙන්ම දැන් මෙහෙමයි, ඖෂධ වර්ග 14ක් අරගෙන ඒක කෂායක් විදිහට 8-2ට හිඳලා ඊට පස්සේ ඒකට දිගුල්පත් මිශ්‍ර නානු එකතු කරලා, ඒ වගේ දෙහි යුස එකතු කරලා පස්තෙල් එකතු කරලා තමයි මේ නානු වර්ගය හදන්නේ. එදානම් මහනුවර දළදා මාලිගාවේ නැකත්රාල විසින් සකස් කරන ලද නැකත්ත සහ කාර්යකරුවන් කෝරාල විසින් සකස් කරන ලද මේ ඖෂධ වට්ටෝරුවක එකලා නාථ දේවාලි සකස් කරුවා කියලා කියනවා. මේ ඉසතෙල් සකස් කරලා තියෙනවා. අදත් එතකොට මේ ඖෂධ වර්ග 14ක් එක්කලා හැම ලිත්වලම සඳහන් වෙලා තියෙන මේ ඖෂධ 14 දැන් නම් ඒක වෙනම ගණනක් හදලා තියෙන මම දැක්කා. ඉතින් ඒ විදිහට තමයි මේක ඖෂධීය ගුණයක් තමයි කියන්නේ. ඉතින් මේ උත්තමාංගය කියන හිසට සිසිල් කරන මේ ඉසතෙල් ගෑමෙන් වෙන්නේ හිස සිසිල් කරනවා, තාපේ අඩු කරනවා ඇඟේ තියෙන. ඒ වගේම ඇත්ත වශයෙන්ම චරකීෂියෝර එහෙම කියලා තියෙන හිස පමණක් නෙවෙයි, මුළු ශරීරයේම තෙල් ගෑමේ තියෙන ගුණ කියලා තියෙනවා. හිස ඉඳලා ඒ සාන්තිය පදම් පාදාන්තය දක්වා. හැබැයි මේ උත්තමාංගය කියලා කියන්නේ දැන් මිනිසා සිරසට හිස පිටලා තියෙනවා, තිරිසනුන්ගේ තිරසට තියෙනවා, මේ අතර පොළොට සමාන්තරව. ඒ සමාන්තරව තිරසට තියෙන නිසා තමයි තිරිසනා කියලා කියන්නේ. සිරසට තියෙන තමයි මිනිස්සුන්ගේ ඔළුව ඉහළ තියෙන මොලේ තියෙන මේක ඇතුලේ. ඒ මොලේ සියලුම ස්නායු පද්ධති සම්බන්ධ වෙලා තියෙනවා, ශරීරය පාලනය කරනවා. ඒක නිසා මොලේ නිරෝගීව පවත්වා ගැනීම තමයි ප්‍රධාන වශයෙන් මේ හිසතෙල් ගෑමේදී සංකේතවත් කරන්නේ. කළුආරච්චි මෙතුමනි, දැන් මේ චාරිත්‍ර බොහොමයක් අද සමාජයෙන් වියකිල යනවානේ. සමහර අය මේවා කළ යුතු නෑ, මේ වගේ වටිනාකම් නෑ, මේවා නිකන් වෙලාවට කරන පුහු දේවල් කියලා යම් යම් සමාජයේ මත තියෙන්න පුළුවන්. සහ දැන් අපි දිහා මේ මොහොතේ බලන් ඉන්නවා වර්තමාන තරුණ පරම්පරාව, පුංචි දරුවෝ. මේ හැම චාරිත්‍රයකම ගැබ්විච්ච ගැඹුරු අර්ථකථනයක් තියෙනවා නේද? ඇත්තෙන්ම දැන් මේ චාරිත්‍ර කරනවා කියන්නේ එක අපිට උරුම කරපු දේවල්නේ. අපිට අපේ පැරණි ඇත්තෝ, අපිට අපේ අත්තල මුත්තල නත්තල පනත්තල හත්පුතු පරම්පරා ඉඳලාම ඊට ඉතිහාසයකට එහා ගිය චාරිත්‍ර තමයි. මෙමයි වැදගත්කමක් හරයක් නැත්තම් මේ දේවල් පවත්වාගෙන එන්නේ කෙලින්ම විය කියලා යනවා. හැබැයි හරවත් දේ වියකී යනොන්ඩ අරිනවා කියන්නේ අපි විසින් කරන ලද, අප විසින් ඉදිරියේ පරම්පරාවට කරන ලද ඒක සාපයක්. මොකද මේවා වැදගත්කම හරවත්කම වටිනාකම අපි පහදලා දෙන්න ඕනේ. ඉතින් මේකේ ඇත්තෙන්ම දැන් අපි අර මෙතුමා පැහැදිලි කිරීමක් කළා. එක මේ මේ අපිට උඟාක් වෙන තරුණයා කියන්නේ මගේ ඔළුව කචල් කියලා එහෙම වචන භාවිතා කරනවා. මට දැන් ඔළුව අවුල් වෙලා කියලා. ඇයි ඔළුව අවුල් වෙලා කියන්නේ? තමන් ඒක ඒ ඕනන්ට වඩා කල්පනාකාරීතර ගියාම ඒක අපි මේ සිසිල් කරගන්න දෙයක් නැහැ. ඒක ඇත්තෙන්ම මේ හිතේ
දල්වන දේවල් ගල්වන දේවල් තුළ තියෙන ඖෂධීය ගුණය අපිට හිතන්න මෙතන යංගද හිතර තෙල් ටිකක් ගාපුවාම මේ තෙල් වල කියලා අපි පොඩි කාලේ ඕනම දරුවෙක් තියෙන අපේ හිල්ලා මෙතන ගාවට පස්සේ අපිට මේ නාසරේ දැනෙන්නේ එක පාට අපිට දැනෙනවා ඒ ගුණය. ඒතකොට ඇතුළේ මේ තියෙන සිවුම් නහරවල වලට මේවා උරා ගන්නවා. උරාගෙන අපිට මෙතනින් පටන් ගන්න දේ අපි අපි යමක් හිතනවා කියලා කියන්නේ මගේ හිතේ හැටියට කිව්වට ඇත්තටම මොළයේ ක්‍රියාකාරීත්වනේ අපි මේ හිතනවා කියන්නේ. එතන මොළයේ හරියට ක්‍රියාකාරීත්වය තියෙනවා තියෙන්න ඕනේ. ඒ තියෙනවා නම් අපේ අපේ මොළයේ ඒ තියෙන සිවුම් ඉන්ද්‍රියන් ගැන හිතන්න. එතකොට මේ තියෙන ඖෂධීය ගුණය මම හිතන්නේ අපිට පරිසරයෙන් ලබා ගන්න සියල්ලම. එතන මේ පරිසරයෙන් ලබා ගන්න දේවල් වල තියෙන ගුණානුභව අපේ මුතුන් මිත්තන් දැනගෙන හිටියා. ඒ නිසා තමයි හරියට සුබ මුහූර්තයකින් මේ කටයුත්ත සිද්ධ කරන්න ඕනෑ කියන උන් තීරණය කළේ. දැන් මේ දල්මාත්මයා දැන් ඖෂධීය ගුණය අපි කතා කරන්නේ මේ ඒ ඖෂධවල. නමුත් ඊට වඩා දෙයක් මට මේ වෙලාවේ මතක් වුණා. මම කෑගල්ලේ හතර කෝල්ල ඉපදිච්ච කෙනෙක්. අපේ තාත්තලා මේක කරුවේ කොහොමද කියලා. එදා කලින් දවසේ මේ ඉසතෙල් හදලා ඉසතෙල් ඇලිය මැදින් තියලා වටේට ඉඳන පිරිතක් පිරිත් කොටුවක් හදලා නියම විදියටම හදලා පිරිත් කියවා. එළි වෙනකල් පිරිත් කියලා ඒකට යම් කිසි ශාන්තියක් කෙරුවායි ඖෂධීය ගුණයට එකතු කෙරුවා. එකතු කළා තමයි උදේට ඒ ඉසතෙල් ගෑම කෙරුවේ. ඉතින් මේක අදත් සමහර තැන්වල කරනවා මම දන්නේ. නමුත් ඒ චිරාගත සම්ප්‍රදාය තුළ ඖෂධීය ගුණය පමණක් නෙමෙයි පිරිතින් ඒක බලගන්නවා කියලා මට කියන්න පුළුවන්. ඊළඟට ගුණගරුක වැඩිහිටියෙක් විසින් පිරිත් මොකක් හරි සජ්ජායනා කරන ගමන් සිතක් වේවා කියලා තන තමයි ඔළුවේ මේක ආලේප කරන්නේ. උතුම් බුද්ධ අනුහසයෙන් කිසේ නානු ගාන ඕකේ කියනවා. ඉතින් නානු ගෑම ඉතිහාසය කතාවට අපි දෙවුණ කතා කරමු. ඉතින් ඇත්තටම පිරිත් සජ්ජායනා කරනවා කියන්නේ අපිට බුදුන් ගුණ. ඔව්. එතකොට ඒ අතීතයේ මේ කටයුත්ත සිද්ධ කළන ත්‍රිවිධ රත්නත්‍ය සිහිපත් කළා තමයි. එතකොට අපි අද බෞද්ධ සිද්ධාස්ථානයක් ආගමික කතාවත් කරන සිද්ධාස්ථානය තමයි තෝරගන්නේ. හේතුව තුන්වන් සරණයක ලැබෙන අනිවාර්යෙන්ම තුන්වන් සරණින් තමයි මේ අපිට කායික මානසික වශයෙන් ඒ සහනය ලැබෙන්නේ. එතකොට අපේ සිත ඒකාග්‍රතාවකට පත් වෙනවා. මට මේ සියලු හිසේ තියෙන ලෙඩ රෝගවල් කායික වශයෙන් තියෙන දේවල් අද දවසේ මේ හිසේ ගල්වන මේ නානුවල බලෙන් තෙල් බලෙන් දූරිමුත වෙලා මට සහනයක් ඇති වේවා කියලා. මේ අපිට දෙවමපිය අපිට කියනවා මේක හිතා ගන්න පුතේ මේ මේ කරන අවස්ථාවේදී තමන් තමයි ඉස්සෙල්ලාම තෙල් ටික ගන්න දෙවුනුව අපිට තාත්තා එක 100 පටන් ගත්තා. ඒවත් වැඩිහිටියෝද ගන්න දෙවුන. නැකතටම අපිට ගන්න තියෙන්නේ තමන්ට අතට තෙල් ටිකක් ගන්න කියලා. අපිට පුරුදු කරලා තියෙන්නේ එහෙමයි. මොකද නැකත විනාඩි 2ක 3ක 4ක කාල පරාසයක් තියෙන සුභමූර්ති කියන එක. ඉතින් ඒ නිසා අපිට අතට තෙල් ටිකක් ගාගෙන තමන් ගන්න මම මේ ගාතාව කියනකොට කියලා තාත්තා කිව්වට පස්සේ අපි ගන්න ඉතින් තාත්තා දෙවුනුව එනත් අපේ සීයා දෙවුනුව තමයි අපේ හිසේ තෙල් එහෙම ගෑවෙන්නේ. අපේ මහාචාර්යතුමනේ දැන් අපි මේ විස්තර කතා කරනකොට මෙයාගේ වටිනාකම් කොච්චර ගැඹුරුද කොච්චර අර්ථයක් තියෙනද කියලා මට දැනෙනවා. දැන් අද දවසේදී අපි මේ හිසතෙල් ගෑමේ චාරිත්‍ර ඉෂ්ට කරන්න සූදානමින් ඉන්නේ නවගමුව පත්තිනි දේවාලේ. දැන් මේ පත්තිනි දේවාලය සහ ඒහා සම්බන්ධ පුරාවෘත්තයකුත් තියෙන බොහොම අපූර්ව මේ හිසතෙල් ගෑමත් එක්ක අපි ඒක ගැනත් පොඩ්ඩක් මතක් කරමු. ඇත්තම මම අර කිව්වේ දීර්ඝ ඉතිහාසයකට නෑකම් තියෙන චාරිත්‍රයක් තමයි අද දවසේ කරන්නේ. අපි කලවරජ මැතිතුනේ අපි පත්තිනි දේවාලයේ වටිනාකම සහ සම්බන්ධ ඉතිහාසය කතා කරමු. ඊට පෙර ආතුව බොහොම ඉක්මනින් අපි සූදානම් වෙනවා මේ පරිශ්‍රයට එන්න. එහි රැඳිලා ඉන්නවා අපේ රුවන් සහ මුදිති. අපි කැමතියි ඔබත් සමග මේ මොහොතේදී සම්බන්ධ වෙන්න. ඔව් දයල් ඔබ මැදිරිය තුල හිසතෙල් ගෑමේ චාරිත්‍රය සහ එහි වැදගත්කම එහි ඓතිහාසික පසුබිම පිළිබඳව බොහෝ තොරතුරු සාකච්ඡා කරමින් ඉන්න අතරේ අපි නැවතත් මේ මොහොතේ සම්බන්ධ වෙනවා නවගමුව ඓතිහාසික ශ්‍රී පත්තිනි මහාදේවල පරිශ්‍රයේ සිට. අද මේ ස්ථානයේදී හිසතෙල් ගෑමේ චාරිත්‍රය සිදු කිරීමට කටයුතු දැන් ආරම්භ වී තිබෙනවා. උදෑසන 10:14 යෙදෙන නැකතයි තිබෙන්නේ මොදිති මේ කටයුතු ආරම්භ කිරීමට. ඔවුරුවන් මේ වන විටත් විශාල ජනකායක් මේ පුණ්‍ය භූමියට රැස්ව සිටිනවා. තමන්ගේ නිදුක් නිරෝගී බව ප්‍රාර්ථනා කරමින් තමයි මේ පුණ්‍ය භූමියට වැඩම කර තිබෙන්නේ. මේ චාරිත්‍ර ඉටු කර ගැනීම සඳහා භික්ෂුන් වහන්සේලාගේ ස්වාමින් වහන්සේලාගේ ආශිර්වාද මැද්දේ මේ කටයුත්ත සිදු වෙනවා. මේ ස්ථානයේදී අපිට දකින්න පුළුවන්කමක් ලැබෙනවා විශාල පිරිසක් අද හිසතෙල් ගෑමේ චාරිත්‍රයට මේ
දේවාල පරිශ්‍රයට සම්බන්ධ වෙලා ඒ කටයුතු සිද්ධ කරගන්න බලාපොරොත්තු වෙන රැඳී සිටිනවා මහා සංඝරත්නයේ ආශිර්වාදයෙන් නිරබද්ධවම මේ කටයුතු සඳහා හිමි වෙනවා. ඉතින් අද දවසේදී මේ විදිහට මේ කටයුතු සියල්ලක් සිදු වෙන විට අද හිරු ටීවී සමග අත්වල බැඳගෙන ඔබට සජීව විකාශය සමග සම්බන්ධ වෙමින් ඔබේ නිවසේත් හිසතෙල් ගෑ මේ කටයුතු සිදු කරන සූදානම් ඒ හැකියාව තිබෙනවා. ඉතින් තවත් සුළු මොහොතක් තමයි හිසතෙල් ගෑ මේ නැකතට ඉදිරි වී තිබෙන්නේ. උදෑසන 10:17ට යෙදෙන සුබ නැකතට අනුව අද දවසේදී මුළු රටම එකට එකතු වෙලා හිසතෙල් ගෑමේ කටයුතු සිදු කරනවා. ඒදි විශේෂයෙන්ම සඳහන් කරන්න ඕනේ මහා සංඝරත්නයේ අද දවසේදී මේ කටයුතු සඳහා ආශිර්වාද කරනකොට නවගමු ඓතිහාසික සත්පතිනි මහා දේවාලයේ බහරකාර දූරන්දර, ඒ වගේම නවගමු ශ්‍රී සුගත බිම්බාරාම රාජමහා විහාරයේ බහරකාර දූරන්දර, මහා විහාර වංශික ශාමුපාලි මහානිකායේ ශ්‍රී කල්යාණී සාමග්‍රි ධර්ම මහා සංඝ සභාවේ මහානායක දූරන්දර, පූජ්‍යපද මල්වානේ පඤ්ඤාසාර මහානායක හිමියන් මේ මොහොතට මූලිකත්වය ගන්නවා. ඒ වගේම උන්වහන්සේ ඇතුළු මහා සංඝරත්නයේ අද දවසේදී මේ කටයුතු සියල්ල සිද්ධ කරන්නේ. එහෙදී මේ ස්ථානයට රැස්ව සිටින සියලුම ජනතාව වෙනුවෙන් මේ චාරිත්‍රය සිදු කරමින් ඒ සියලු දෙනාගේ හිස්තෙල් ගැල්වීමේ කටයුත්ත සිදු කිරීමට නියමිතව තියෙනවා. ඉතින් අපි මේ චාරිත්‍රය සිදු වන ආකාරය සජීවීව ඔබට නිවසේ අපව බලාගෙන සිටින ඔබට සමීප කරන්න අපි බලාපොරොත්තු වෙන්නේ නේද මුදිසි? ඔව් රුවන්, මේ චාරිත්‍ර මේ සියල්ලම පුරාතන ඉඳන් පැවතගෙන එන දෙයක් අපේ සිංහල චාරිත්‍රය. ඉතින් සාමාන්‍ය මේ හිසතෙල් ගැල්වීම සිදු කරන්නේම විහාරස්ථාන ප්‍රමුඛ කරගෙන මහා සංඝරත්නයේ ආශිර්වාද මත. ඉතින් ජනතාව විශාල ප්‍රමාණයක් පැමිණ සිටින ඔවුන්ගේ එකම අභිප්‍රාය ඔවුන්ට නිදුක් නිරෝගී බව ප්‍රාර්ථනා කරමින් තමන්ගේ ඉදිරි වැඩ කටයුතු සාර්ථක කර ගැනීමයි. මොන දේ කරන්නත් නිරෝගී බව අත්‍යවශ්‍යයි. ඒක නිසා අවුරුදු සමය විශේෂයෙන්ම සියලු දෙනා නිදහස් මානසිකත්වයකින් කටයුතු කරලා ඒ සියලු නැකත් චාරිත්‍රයන් ඉෂ්ට සිද්ධ කරලා අවුරුදු සමරලා මේ සිද්ධ කරන්නේ තමන්ගේ නිරෝගීකම බලාපොරොත්තු වෙන අනාදිමත් කාලයක සිට ශ්‍රී ලාංකීය ජනතාව මේ විදිහට තමන්ගේ නිරෝගීකම වෙනුවෙන් සුවිශේෂී කොටසක් විදිහට හඳුනාගෙන මේ හිසතෙල් ගෑමේ කටයුතු සිද්ධ කරනවා. තව සුළු මොහොතකින් නැකත එළඹීමට නියමිතවයි තිබෙන්නේ. ඉතින් අද දවසේදී කලාකරුවන් විශාල ප්‍රමාණයක් අප සමග සම්බන්ධ වෙනවා. හිරු ටීවී සමග නිරන්තරයෙන්ම කලාකරුවන්ගේ සහභාගිත්වය අපි තබා ගන්න. මොකද ඒ අය අපට ගොඩක් සමීපයි, ඔවුන්ට හිරු ටීවී ගොඩක් සමීපයි. ඉතින් ඒ සම්බන්ධතාවයත් එක්ක කලාකරුණුත් විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒ වගේම මම හිතනවා සිය ගණනක් දහස් ගණනකට කිට්ටුව ප්‍රමාණයක් අද දවසේදී මේ නවගමුව ඓතිහාසික ශ්‍රී පත්තිනි මහදේවාල පරිශ්‍රයට පැමිණ සිටිනවා. ඉතින් මේ සියලු දෙනා මේ කටයුතු සිද්ධ කරන විදිහ කොහොමද කියන එක සජීවව ඔබට ඉදිරිපත් කරන්න පුළුවන් කමක් ලැබෙනවා. මැදිරිය තුලත් දයාල් මම විශ්වාස කරනවා ඔබට මේ රූපරාමු දකින අතරතුර තවදුරටත් හිසතෙල් ගෑමේ කටයුත්තේ තිබෙන වැදගත්කම පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා නැවතත් අප මෙහි තිබෙන තොරතුරු ඔබට ඉදිරිපත් කරන බලාපොරොත්තු මේ රූපරාමු සමග ඔබට කතා කරන්න ඉඩකඩ වෙන් කරමින් දැනට අප ටිකක් නතර වෙනවා. එහෙම මුදිති ඔවුරුවන්, දැන් මේ අපි හිසතෙල් ගෑමේ චාරිත්‍රය ගත්තම දැන් ඇත්තටම බුදුදහමෙත් සඳහන් වෙන්නේ ආරෝග්‍ය පරමාලාභා කියන කාරණේ, නිරෝගීකම උතුම්ම ලාභයයි. ඉතින් අද දිනේදී මේ පැමිණ සිටින සියලු දෙනාගේ ප්‍රාර්ථනාවන් ඒකාන්තයෙන් ඉෂ්ට වේවා කියලා ප්‍රාර්ථනා කරමු. නිදුක් නිරෝගී බව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. රැඳී සිටින අපිත් සමගම හොඳයි. තව අපිට තප්පර කිහිපයකින් මේ නැකත උදා වෙන්නටත් නියමිතව තිබෙනවා. අපි බොහෝ කාරණාවන් කතා බහ කරමින් සිටියා මැදිරියේදී. පුරාණ ශ්‍රී සත්පත්තිනි දේවාලයේ සිට තමයි මේ නැකත අද දවසේදී ඉෂ්ට සිද්ධ වෙන්නේ. ඉතින් ඒ වගේම අපි වැඩසටහන ආරම්භයේදී ඔබට මතක් කරා තමන් ඉන්න ස්ථානයක ඔබට හැකියාව තිබෙනවා නම් මේ චාරිත්‍රය ඉෂ්ට කරන්න අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ චාරිත්‍රය ඉෂ්ට කරන්නට කියලත් ඔබට අපි සඳහන් කළා. තව තප්පර 30ක 28ක් වගේ කාලයක් තිබෙන්නේ මේ චාරිත්‍රය ඉෂ්ට කරන්න. ඔබට දැන් දර්ශන දැක බලා ගන්නට පුළුවන්. අපි කැමති නැවතත් රුවන් එක එකතු වෙන්න. පත්තිනි මහා දේවාල පරිශ්‍රයට පැමිණ සිටින සියලු දෙනා සමග එකට එකතු වෙලා, ඒ වගේම නිවසේ රැඳී සිටින ඔබ සමග එකට එකතු වෙලා සජීවී විකාශයක් විදිහට මේ කටයුතු සිදු කරනවා. මේ හැම කාර්යයකදීම අපට මහා සංඝරත්න නිරන්තරයෙන් ආශිර්වාද කිරීම අපි අගය කොට සලකනවා. ඉතින් අද දවසේදී තමන්ට ගොඩක් බලාපොරොත්තු සහගත බවක් එක්ක අනාගතයේ මේ වසර එළඹිය අලුත් අවුරුද්ද සාර්ථක කර ගැනීමේ පරමාර්ථයත් එක්ක අර අපි කිව්ව වගේ නිරෝගීකම මූලික කරගෙන මේ චාරිත්‍රය සම්බන්ධ වීම අපි අගය කරනවා සියලු දෙනාට නේද? ඔව් රුවන්, දැන් මේ ඇවිල්ලා ඉන්න පිරිස දැන් සූදානමින් ඉන්නේ හිසතෙල් ගෑම සඳහා. භික්ෂුන් ස්වාමීන් වහන්සේලාගේ ආශිර්වාදය පෙර දැරි කරගෙන මේ චාරිත්‍රය සිදුවීමට නියමිතයි.
හිතල් ගෑමේ දීර්ඝ කාලයක් තිස්සේ අනාදිමත් කාලයක් තිස්සේ පැවැත්වෙන චාරිත්‍රයක්. ඉතින් ශ්‍රී ලාංකීය මහා සංඝරත්නයේ විසින් මේ මොහොතේදී පැමිණ සිටින හැම දෙනාටම හිස්තෙල් ගෑමේ චාරිත්‍රයේ සිද්ධ කරන ආකාරය අපිට දකින්නට පුළුවන්. විශේෂයෙන් අපි දැක්ක අපේ ප්‍රවීණ කලාකරුවන් බොහොමයක් දෙනා නවගමුව ශ්‍රී සත්පත්තිනි දේවාලයට පැමිණ සිටියා හිස්තෙල් ගෑමේ චාරිත්‍රයේ සිද්ධ කරගන්නට. ඒ වගේම අති විශාල ජනතාවක් එහි රැඳී සිටින ආකාරය අපට දකින්නට පුළුවන්. අපේ ගම්ලත් මැතිතුමත් මීට පෙර ආතුව සඳහන් කළා මේ චාරිත්‍රයේ සිද්ධ කරන්නට පෙර ආතුව එදා අතීතයේදී නම් පිරිතක් එහෙම කියලා එහි ආශිර්වාදත් ලබාගෙන තමයි මේ චාරිත්‍රේෂ්ඨ කළේ කියලා. අද දවසේදීත් බොහෝ විට ලංකාවේ බොහෝ පළාත්වල තමන්ගේ ප්‍රදේශයේ තිබෙන පන්සල විහාරස්ථානය කේන්ද්‍ර කරගෙන තමයි මේ විදිහට හෙසසෙල් ගෑමේ චාරිත්‍රේෂ්ඨ සිද්ධ කරන්නේ. එහෙම නැත්නම් මුළු ගමේම ඉන්න කවුරු හරි ප්‍රධානීෙක්ගේ නිවසට එකතු වෙලා වැඩිහිටියෙක්ගේ නිවසට එකතු වෙලා මේ චාරිත්‍රේෂ්ඨ කරනවා. අදටත් මේ චාරිත්‍රයේ විදිහටම රැකිලා තියෙන එක ගැන අත් වශයෙන්ම අපි සතුටු විය යුතු කාරණාවක්. අපේ මහාචාර්යතුමා දැන් අපිට දැක ගන්නට පුළුවන් ජනතාව පෙළ සැදිලා පැමිණිලා ගෞරවනීය මහා සංඝරත්නයේ ආශිර්වාද ලබාගෙන මේ චාරිත්‍රේෂ්ඨ සිද්ධ කරන ආකාරය. ඔය ඇත්තෙන්ම අපි අර කලින් කතා කළා වගේ මේ ඓතිහාසික කාර්යභාරය තමයි ඉස්සේ සිද්ධ කරන්නේ. මොකද පෙර රජදරුවන් පටන් ඒ වගේම අපි මේ කතා ප්‍රවෘත්ති යන මහා සම්බුද්ධ රජුණගේ කාලයට ඉඳන්ම අපි ඒක කියන්නේ මැණික්පාල සාන්තිය කියලා. එතකොට මැණික්පාල සාන්තිකර්මයට හේතු වෙන්නේ මහා සම්මත රජුරුවන්ගේ බිසව තමයි මේ මැණික්පාල කුමරිය. කුමරියගේ තියෙන රූපශ්‍රීය කොතරම්ද කියනවා නම් විවිධ අයගේ අවධානය යොමු වුණා. ඊට පස්සේ කෙසේ හෝ ඇය තමන්ට ග්‍රහණය කරගන්න තමන් වෙත ලබා ගන්න උත්සාහ කළා. මැණික්පාල කුමරියගේ අතගන්න මහා සම්මත රජුරුවන්ගේ වෙන් කරගන්න වසවර්තේ. ඉතින් මේ වසවර්තේ ඊට පස්සේ වෙන පොළඟේ මවලා ගැහුවා කියනවා මේ බිසවගේට දෂ්ට කරන්න. ඊට කලින් කතාවක් තියෙනවා මේක. මම මේ කාලය කෙටි කරගන්න හින්දායි මෙහෙම කියන්නේ. ඉතින් ඇත්තටම මහා සම්මත රජුගේ බැන්දර මේක විවාහ වුණාට මේ වසවර්තිගේ අදිෂ්ඨානය සඵල වුණ නැති හින්දා ඇය කෙසේ හෝ ලබා ගන්නවා කියලා. මේ යුද්ධයට ගියාට පස්සේ මහා සම්මත රජුගේ බිසුන් වාසේ තමන්ගේ ග්‍රහණයට ගන්න එනවා. ඇය ගිහිලා දොරන්න හදනවා කියනවා මේ මම යුද්ධයෙන් ජයග්‍රහණය කරලා ආවේ කියලා. ඒකට කියනවා දොර අරින්න එපා. ඇයි ඔබට මේ අඳුරගන්න බැයිද මේ පැංගිරි සුවඳක් එන්නේ? පිච්චමල් සුවඳක් නාමල් සුවඳක් නේද මහා සම්මත රජුරෝ එනකොට එන්නේ කියලා. ඉතින් කොහොම හරි දාසිය අඳුරගන්න මෙයාගේ මේ මහා සම්මත රජුරෝ නෙමෙයි කියන එක. ඊට පස්සේ අර වින පොළඟ දෂ්ට කරාට පස්සේ සියල් ශරීරේ විරූප වෙනවා. විරූප වුණාට පස්සේ දැන් මේකට කොහොමද විෂ්ණු දෙවියන් කතා කරලා කියනවා මේ කෙසේ හෝ මේ සුවපත් කරන්න ඕන කියලා. ඊට පස්සේ අජාකුට පර්වතයේ ඉන්න ඔඩිස කුමා ඔඩිත ඉරිදිවරයා ගාවට කියලා කියනවා මේ සුවපත් කරන්න අවශ්‍ය නානු සකස් කරන්න කියන එක. ඊට පස්සේ තමයි නානු සකස් කරලා මේ කටයුත්ත බිසවට දැන් මේ නානු ගාන්න යොමු කරන්න කාටද කියලා. ඒකට තමයි පත්තින දෙවියන්ට මේක බාර කරන්නේ. පත්තින දෙවිය එමෙ විට ගණමින් නානු සුරතට බිසව පිරිසිදු කොට එදා ගෑවයි නානු බිසවට කියලා. එතකොට පත්තිනි අපි ඇදහිල එන්නේ ගජබා රජ සමයේ දෙවනි සතවර්ෂයේදී අපිට තමයි ගජබා. එතකොට මේ අද මේ නානු ඉස්සෙල් ගෑමේ මේ චාරිත සිද්ධ කරන ඓතිහාසික සිද්ධස්ථානය. එතකොට මේ සිද්ධස්ථානයේ ඒ හා සම්බන්ධනේ පත්තිනි සත්පත්තිනි දෙයන්න බැඳීමක් තියෙනවා. එතකොට සම්බන්ධ වෙනවා. එතකොට මේ කටයුත්ත ඇත්තටම මේ තුල සිදු කිරීම ඓතිහාසික කතා ප්‍රවෘත්තියට නැවත ආවර්ජන කිරීම. පත්තිනි දෙයන්ගේ ආශිර්වාද ලබන මේ නවගමු
දේවාලේ මේ චාරිත්‍රකින් මම හිතන්නේ ඉතාමත් කාලෝචිත සිද්ධියක් මොකද ඓතිහාසික කතාපතින් නැවත අපිට ආවර්ජනයේ ඉරිමක් සිද්ධ වෙන නිසා. හොඳයි මහාචාර්යතුමනි දැන් අපි මේ වගේ ඓතිහාසික සම්බන්ධකමක් ඇති ස්ථානයක් තමයි අද දවසේදී අපි තෝරාගන්නේ. නැවතත් අපට හැකියාව ලැබෙනවා රුවන් සමගින් සම්බන්ධ වෙන්න අපි කැමති රුවන් ඔබත් සමග එකතු වෙලා විස්තර දැනගන්නට. ඔදයල් අද දවසේදී හිසතෙල් ගෑමේ කටයුත්ත සුබ නැකතට අනුව සිද්ධ වෙනවා. ඉතින් අද දවසේදී අපි මේ මොහොතේ රැඳී සිටින්නේ ඓතිහාසික නවගමුව ශ්‍රී පත්තිනි මහදේවාල පරිශ්‍රයේ. අද මේ කටයුත්ත වෙනුවෙන් මහා සංඝරත්නයේ ආශිර්වාදය අපිට නිබඳව ලැබිච්ච නිසා අද මේ මොහොතේදී මා සමග මේ ස්ථානයේ වැඩම කර සිටින මහා විහාර වංශික ශාමපාලි මහානිකායේ ශ්‍රී කල්යාණී සමග්‍ර ධර්ම මහා සංඝ සභාවේ මහානායක ධූරන්දර අති පූජ්‍ය පූජපාද බල්වාණේ පඤ්ඤාසාර නායක හමුදුරන් මගෙත් එක්ක මේ මොහොතේ රැඳී සිටින අපි හමුදුරේ මම කැමතියි දැන් මේ මොහොතේ දැනගන්න අද හිසතෙල් ගෑමේ කටයුතු සිද්ධ වුණා සියලු දෙනාට සුබ ප්‍රාර්ථනාවක් අද දවසේදී ඇති තමන්ගේ නිරෝගීකම පිළිබඳව මහා සංඝරත්නයත් මූලික වෙලා මේ සිද්ධ කරන අනාදිමත් කාලයක සිට සිද්ධ කරන චාරිත්‍රය පිළිබඳව ඔබ වහන්සේගේ අදහස කෙටියෙන් විමසන්න මම කැමති මේ මොහොතේ ලංකා වාසී සියලු දෙනාටම සම්මා සම්බුත් සරණයි සුබලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මේ නවගමුව සිද්ධස්ථානය පත්තින දේවියන් සතු පූජා භූමිය මේ ස්ථානයේ ඈත අතීත කාලෙඳන්ම මිහිස ගෑමේ මංගල්‍ය පවත්වන්නට යෙදුණා. විශේෂයෙන්ම මේ ස්ථානයේ වැදගත්කමක් තියෙන්නේ පත්තින දේවතාවුන් වහන්සේගේ ආශිර්වාද ඒ වගේම ආරක්ෂාව. මේ ස්ථාන පැමිණෙන සියලුම බැතිමතුන් ලෙඩ දුක්වලට ඒ වගේම කුඩා දරුවන්ගේ රෝගාබාධයන් වලට ඒ වගේම මේ විශේෂයෙන්ම විවාහ මංගල්‍යය සම්පූර්ණ වෙන්නේ නැති සම්පූර්ණ කරගන්න බැරි තරුණයන් ඒ වගේ තරුණියන් මේ සෑම කෙනෙකුටම මේ ස්ථානය ඉතාම වටිනා ස්ථානයක් හැටින් මම විශේෂයෙන් ප්‍රකාශ කරන්නට ඕන. නමුත් මේ ස්ථානයේ මේ අවුරුදු පතා මේ හිසතෙල් ගෑමේ පුණ්‍ය කර්ම ඉතාම සාර්ථකව සිද්ධ කරගෙන යනවා. විශේෂයෙන්ම මේ ස්ථානයේ බලාපොරොත්තු වෙන බෞද්ධයන් වගේම දේවත්විකයන් ඒ වගේම හින්දු භක්තිකයන් සෑම කෙනෙක් මේ ස්ථානට පැමිණිලා බලාපොරොත්තු වන දෙවියන්ගේ පත්තින යමගේ දේව ආශිර්වාදය. ඒ වගේම මේ හිසතෙල් ගෑමේ මංගල්‍යය. හිසතෙල් ගෑමේ මංගල්‍යය කියන එක ඇත්ත වශයෙන්ම ඈත අතීතම අපේ මුතුන් මිත්තන් නොකඩවා සිද්ධ කරන්නට යෙදුනේ. හේතුව අවුරුද්දක් ගෙවිලා අවුරුද්දක් ලබන වෙලාවේ ඒ ඇතිවෙන්නා වූ සියලුම ලෙඩ රෝග ඒ වගේම අතුරුවාන්තනා කරදර හිරිහැර මේ සියල්ලක්ම ධූරීභූත කර ගැනීම අදහස් තමයි අලුත් අවුරුද්ද අපි බලාපොරොත්තු වෙන්නේ. හේතුව නැකත් වේලාවල් අනුව අපි වැඩ කටයුතු කරගැනීමේදී අපට ඒ ලකුව පිහිටක් ආරක්ෂාවක් ඒකාන්තයෙන් ලැබෙනවා. ඒ නිසා තමයි මේ ඉසතෙල් ගෑමේ මංගල්‍යයක් හැටියට මේ ස්ථානේ පවත්වන්නට යෙදුනේ. එදා ඉඳන් මේ ස්ථාන වැඩ හිටිය සියලුම ගෞරවනීය මහා සංඝරත්න විශේෂයෙන් මතක් කරන්නට ඕන ශ්‍රී කල්යාණ සාමග්ග ධර්ම මහා සංඝ සභාවේ වැඩ හිටිය අපවත් විවදාල ඒ වගේ විද්‍යුදේ පරිවේනාධිපති වැඩ සිටිය අති ගෞරවනීය කලුකුන්ද ආශ්‍රී ප්‍රඥාසේකර මහා නායක හාමුදුරන් වහන්සේ උන් වහන්සේගේ ඉතාම ඕනෑකමකින් යුක්තව මේ කටයුතු සිද්ධ කරන්නට යෙදුනා කියන වග මේ අවස්ථාවේ සඳහන් කරනවා. හොඳයි අපි හැමදෙරේ බොහොම පිං ඔබ වහන්සේට අද දවසේදී මේ ස්ථානයට සම්බන්ධ වෙලා හිසතෙල් ගෑමේ කටයුතු සාර්ථක කරගන්න ආශිර්වාද කිරීම සහ අදහස් දැක්වීම සම්බන්ධයෙන්. ඉතින් අද දවසේදී මේ විදිහට විශාල පිරිසක් හිසතෙල් ගෑමේ කටයුතු වෙනුවෙන් ඒ කටයුතු සමග සම්බන්ධ වෙන්නට මේ ඓතිහාසික නවගමුව ශ්‍රී පත්තිනි මහදේවාල පරිශ්‍රයට පැමිණ සිටින ඔබ දැක්කා ඒ සියලු කටයුතු සිද්ධ වෙන්නේ කොහොමද කියලා. ඉතින් අපි නැවතත් හමු වුණ බලාපොරොත්තු වෙන දැනට සමු ගන්නවා දයාල ඔබට අවස්ථාව තියෙනවා. ඔරුවන් අපි දැකබලා ගත්තා අද දවසේදී නවගමුව පත්තිනි දේවාලයේදී මේ උතුම් චාරිත්‍රය කොහොමද ඉෂ්ට සිද්ධ කරේ කියලා. ගමලත් මැතිතුමනි දැන් මේ චාරිත්‍රය හරහා අපි හැමදාමත් ප්‍රාර්ථනා කරන්නේ දීර්ඝායුෂ ලැබෙන්න ඕන, නිරෝගී සුවය ලැබෙන්න ඕන සහ ඒ හා සම්බන්ධ පාත්‍ර තෙල් මේවා තමයි අපි සම්බන්ධ කරගන්නේ. මේ අර අපි කලිනුත් කතා කරා මේ වගේ ලොකු වටිනාකම් තියෙනවා කියලා. දැන් අද දවසේදී මේ ආශිර්වාදය හරහා මොන වගේ දේවල් මොන වගේ කාරණාවන්ද අපේ ජීවිතයට එකතු වෙන්නේ? මම මේ වෙලාවේ මහාචාර්යතුමා කැමති මතක් කරන්න හස්තසාර ග්‍රන්ථයක් තියෙනවා ආයුර්වේද වෛද්‍යවරු පාවිච්චි කරන චරක සංහිතාව කියලා. චරක කියන විෂයවල ලියලා තියෙන්නේ. සිංහලෙන් මම කියන්න කැමතියි මේ පොඩි විනාඩියෙන් තෙල් ගෑමේ තියෙන ප්‍රයෝජනේ මොකක්ද කියන එක.
යමෙක් නිතර ස්නේහයෙන් හිස තෙත් කරන්නේද ස්නේහයෙන් කියන තෙල්වලින් ඔහුට හිස රුජාව තට්ටේ පෑදීම අකලට කෙස් පැහීම කෙස් වැටීම යන මොහු නොවැළඳෙත් මස්කාස්තියන්ගේ බලය විශේෂයෙන් වැඩි කෙස් මුල් ශක්තිමත් වන අතර කෙස් දික්ව වැඩින්නේය කෙස් කළුවන්ද වනු ඇත තවද තෙල් ගැල්වීමෙන් ඉන්ද්‍රියෝ පහන් වෙති සමේ ලක්ෂණ භාවය හා පිරිසිදු භාව ඇතිවේ සුඛ නිද්‍රාවද ඇතිවේ එතකොට නිින්ද ඇතිවෙනවා හැමේ පැහැපත් භාවය ඇතිවෙනවා සවා නිරෝගී භාවය ඇතිවෙනවා කියලා චරක ඍෂිවරය එදා කියලා තියෙනවා ඉතින් අදත් මේ ඖෂධවලට පිරිත්වල ගුණ එකතු කරලා ඒ කියලා කියන්නේ නක්ඛත්යක්ක භූතානම් පාපග්ගහා නිවාරණා පරිත්තස්සානු භාවේන අන්ත තේසං උපද්දවේ කියලා ආශිර්වාද කරලා බලගන්නපු ඖෂධයක් තමයි මේ තෙල් ගෑම කරන්නේ ඊට පස්සේ ස්නානය කරනවා ස්නානය කරලා රසී තෙල් ගෑමේ චාරිත්‍රදී මූලික වශයෙන් අවසන් වෙනවා හොඳයි ගම්ලත් මෙතුමනි ඉතාමත්ම වටිනා කාරණාවන් බොහොමයක් අපි කතා බහ කරමින් ඉන්නේ දැන් අපි මහාචාර්යතුමනි දැන් මේ කාරණාවන් හරහා නිරෝගී සුවය වගේම අනෙකුත් සියලුම රෝග ව්‍යාධි ඇස් වහ කටවා අනවින කොඩිවින මේවත් දුරු වෙන්න කියලා තමයි මේ ආශිර්වාදය ලබා ගන්න අපි නේද ඇත්තෙන්ම දැන් ඔකේ අපි අර මං කලින් කිව්වා වගේ මං කෙටියෙන් කිව්වේ සංක්ෂිප්ත කරලා මණික්පාල සාන්ති කර්මයේ සිද්ධ කරන ඒ චාරිත්‍රතුලින් කියවෙනවා මේක කිරීමෙන් වෙන ගුණය ඵලය මොකද්ද කියන එක මම ඕනනම් අපිට අවස්ථාවක් තියෙනවා නම් කවියකින් මම සඳහන් කරන්නම් සඳුන්න ගිල් ගෝරෝචන කස්තුරි සමකරණ කොකුන් සමග මෙකියන දේ නනුවලට යොදනා උතුම් මුන්නිදු අනුහසකෙන් නනු හිසේ ගානා හරි යන්න සැමන වින නනුගාපු බෙල්ලෙනා කියලා තමයි ඒ කියන්නේ බුදු ගුණේ සිහිපත් කර මම අර කලින් සඳහන් කළාගේ බුද්ධ ධම්ම සංඝ කියන ත්‍රිදත්න ඥාන ආශිර්වාද නිරන්තරයෙන් අපි ලබා ගන්න බෞද්ධයන් අතරේ බුදු ගුණ සිහිපත් කළා තමයි නානු ගෑමේ ඒ චර්යාව සිද්ධ කරන්නේ. එතකොට ඒකේ ප්‍රතිඵලය ගැනත් මෙහෙම කියනවා ඇස්වා කටවා අඬ බැරි සියලු රෝගත් මෙකි ලෙඩ දුරු කරත් ඔබට ආයුධ සැප ලබා දෙත් කියලා තමයි අවසාන වශයෙන් කියන්නේ. එතකොට මේ අඬ අපගෙන ඇස්වා කටවා දෝස අඬෝ බෑඩියා එතකොට ඒවත් අපිට ලැබෙන්නේ මොකද චවි වර්ණය කියන එක චවි මේ අපි කල්යාණ කියන එක වැදගත් වෙනවා ඔය කිවි දැන් එතුමා පැහැදිලි කළා චවි කල්යාණය මේ පංච කල්යාණ එකක් ශරීරයේ වර්ණය ඇති වෙන එක එතකොට ඉතේ තෙල් ගැනීමේ ඒක එතකොට අපිට ඇස්වා කටවා දෝස එන්න පුළුවන් මේ තුලින් මේ නානුගාපු බලයෙන් ඒ සියල්ලම දුරින් බුත වෙනවා කියන එක තමයි ඔය අපේ පැරණන්ගේ විශ්වාසය ඉතින් මම හිතන්නේ අද දවසේ මේ චාරිත්‍රවලින් මා විශ්වාස කරනවා ඇත්තරම අපි පිළිපැදී තිතා වන්නා කියන චාරිත්‍රය අපි අනුගමනය කළු චාරිත්‍රය මේක පවත්වාගෙන චාරිත්‍රයක් අපි අවුරුදු සමය කියලා අවුරුදු චාරිත්‍රය කියලා මේ ගිනි මෙලීම මේ වගේ මහා අනුභවයේ විතරක් නෙමෙයි මේ වටනා කියන මේ චාරිත්‍රය අනිවාර්යෙන්ම අපි කළ යුතු වෙනවා ඉතින් අපිට ඇත්තරම අද මේ මැදිරිය නිසා අපිට කරන්න අවකාශයක් ලැබුණේ අපි චාරිත්‍රයක් වශයෙන් අපි හැම වසරෙම අපි කරන අය මොකද දේවමපියන් අපිට ලැබුණ දායාදයක්. ඉතින් මේකේ ගුණාංග ගැන අපි අමුතුවෙන් කිය යුතු නැහැ. පැරණි අය දන්නවා ඒක වත්මන් පරපුටත් මේකේ ගුණාත්මක භාවය අපි පහදලා දෙන්න ඕනේ. මේ ඖෂධීය ගුණය හිසද ගල්වල බලන්න ඔබ සතියක්. ඔබ අද දවස් විතරක් ඇත්තරම වැදගත්කමක් තියෙන දවසක හෝ එහෙම නානු ගෑම සහ ඒ වගේම අපිට මේක දිනපතා අපිට කරගන්න ශක්තියක් තියෙනවා නම් අඩුවානේ සතියකට වඩා මම හිතන්නේ පැරන්නම් මේක කළා ඒකයි ඔවුන්ගේ හිස මේ ඩයි කලේ නැහැ නේ ගුලන්. දැන් ඔබතුමා කියන්නේ මේ නානු ගෑම අවුරුද්දට විතරක් සීමා වෙච්ච කාරණාවක් නෙමෙයි කියන්නේ. නෑ නෑ. මේ අපේ පැරණි සමාජයේ ඒගොල්ලන් ස්නානය කරන්න මත්තෙන් මේ නානු දල්වල තමයි මේ හෝරා කීපයක් ඉන්නවා. හෝරා අඩුම අඩ හෝරායෙන් භාගයක් හරි ඉන්නවා. අඩ හෝරාවක් ඉඳලා තමයි මේ ඒක Tamanta ඇඟට මේ ග්‍රහණය කරගත්තට පස්සේ උරාගත්තට පස්සේ අවසෝසන කරාට පස්සේ තමයි ස්නානය කරන්නේ. ඉතින් ඒකේ ඒ සිසිලස වොන් දන්නවා. එතකොට මන නාල ආවට පස්සේ Tamanට ඇතුළත අපි දැන් ඇතර ඇඟට සරීපියක් අපි දානවා වගේ මනස ඇතුළට දායනේ. ඒ මේ ඊට පස්සේ සියල්ලම අපිට හොඳ චිත්ත ධෛර්යයක් තියෙනවා. හුඟක් දේවල් අපිට කල්පනා කරන්න හොඳ මනසට කායික වශයෙන් සහනයක් තියෙනවා. ඉතින් ඒ දේ ලබා ගන්න මේ ඖෂධීය ගුණ ගැල්වීමේ මම හිතන්නේ
ඉදිරි පරම්පරාව අඩුම වශයෙන් අද දවසේ අදිෂ්ඨාන කරගන්න නම් ගමේ ඉන්න ඇත්තෝ අදරක් කරන අය ඉන්නවා. නැත්නම් අපි ගමන මතේ අපිට අපි දන්නවා සමහර ඇත්තෝ පරණ ඇත්තෝ මේක මේ තියෙන සිරුදේ ගත්තේ නැත්නම් ඖෂධීය ගුණාංග තියෙන ඔය කීපයක හරිය අරගෙන ඵලයේ අරගෙන හිතේ ගල්වනවා. ඉතින් මම හිතන්නේ ඒක කළ යුතු වෙනවා. මොකද අපිට මෙච්චර සම්පත් ඉද්දි පාරිසරික වශයෙන් අපි මේවෙන් පෝසත් හැම දෙයක්ම වැවෙන අපි පරිසරයක් තියෙන. එතකොට මේවා අපිට අවටින් ගන්න පුළුවන්. ඒ දේවල් අපි අරගෙන මේවා අපි අඩුම වශයෙන් අත්දැක බලන්න හරි සතිපතා අපිට කරන්න පුළුවන් මාස්පතා මේ කළොත් තමයි හිතන්නේ හොඳ කායික වශයෙන් ශාරීරික වශයෙන් හොඳට අපිට ශරීර සෞඛ්‍ය සම්පන්න හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවන් වෙනවා මේසේ නානු තෙල් ගැල්වීම තුළින්. අලුත් අවුරුද්දේ සුබ පණවිඩයක් ඔබට එකතු කරේ. මම හිතන්නේ නිරෝගී සුවය ප්‍රාර්ථනා කරන හැමෝටම අපේ කළුආරච්චි මැතිතුමා කියපු කාරණා බොහෝ සෙයින්ම වැදගත්. නැවතත් අපිට හැකියාව තිබෙනවා මැදරේ ඉඳන් රුවන් සමග එකතු වෙන්න. මේ මොහොතේදී පත්තින දේවල් රුවන් රැඳිලා ඉන්න. අපි කැමති රුවන් ඔබත් එක්ක නැවතත් එකතු වෙන්න. නවගමු ශ්‍රී සුගත බිම්භාරාම රජමා විහාරයේ ඓතිහාසික සත්පත්තිනි මහා දේවාලයේ නවගමු පරිශ්‍රයේ සිට තමයි අපි ඔබත් සමග සජීවීව සම්බන්ධ වෙන්නේ. අද දිනේදී මෙම නැකත් චාරිත්‍ර ඉටු කිරීමට රටවාසී සියලු දෙනා වගේම හිරුට ආදරය කරන ආදරණීය කලාකරුවන් පිරිසකුත් අපිත් සමග සම්බන්ධ වෙනවා. අපි ඒ ඈත් එකත් කතා කරලා බලමු. මොරින් මහත්මිය, සුබ අලුත් අවුරුද්දක් වේවා. අද දවසේ මේ විශේෂත්වය පිළිබඳ ඔබතුමියට යම් අදහසක් ඇති පවසන්න. මේ ශ්‍රී ලංකාවාසීන් දෙනාම සුබලුත් අවුරුද්දක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා පළමුවෙන්ම. ඇත්තටම ලංකාවාසීන් සියලු දෙනාම එකම නැකතට එකම වෙලාවට සුදුවතින් සැරසිලා නැත්තම් අපිට තිබු වර්ණයෙන් සැරසිලා ඉතාම ගාම්භීර ගෞරවාන්විත විදිහට හිසතෙල් ගෑමේ නැකත දැන් සිදුවීම් පවතිනවා. සුවල් මුදල් කලින් සිදුවීම් පවතිනවා. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මේක සංස්කෘතික අංගයක්. මේ සංස්කෘතික අන්තයේ අපි අතීතයේ ඉඳන් දැන් අද වෙනකම් ගෙන යනවා. ඉස්සරහට කිසියම් ගෙන යනවා. ඉතින් මම කියන අනාගත පරපුරටත් මේ සංස්කෘතිය අපි එහෙමම ඉදිරියට ගෙන යමු. මේක ඉතාම ගෞරවනීය අවස්ථාවක්. බොහොමත්ම ස්තුතියි ඔබතුමීට. තවත් අපිත් එක්ක ආදරණීය කලාකාරණියක් එකතු වෙනවා, පවිත්‍රා මහත්මිය. ඔබටත් ඇති අද දවසේ මේ විශේෂත්වය පිළිබඳ රටේ ඔබේ ආදරණීය ප්‍රේක්ෂකයන්ට පවසන්න යමක්. ඔව්, විශේෂයෙන්ම අවුරුදු චාරිත්‍රයක් තමයි අපේ හිසසෙල් තෑමේ චාරිත්‍රය. ඉතින් අපි හිරු මාධ්‍ය ජාලයත් එක්ක එකතු වෙලා හැම වසරකම මේ වගේ දිනයක හිසතැඩිලා ගෑමේ චාරිත්‍රය අපි සිදු කරනවා. ඉතින් අද පත්තිනි දේවාලයේ ඒ දේ සිද්ධ වුණා. ඉතින් මං ලෝකවාසී සියලු දෙනාටම ලැබුවා වූ නවවසර සුබම සුබ නවවසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොමත්ම ස්තුතියි ඔබතුමියට. අපිත් එක්ක තවත් කලාකරුවන් බොහෝ පිරිසක් එකතු වෙනවා. ජ්‍යෙෂ්ඨ කලාකරු ජයසේකර අපොන්සු මහත්මත් සමග සිටින ඔබතුමාට මෙම චාරිත්‍ර ඉටු කිරීම, මෙම චාරිත්‍ර අනාගතේ පරපුරට දායාද කිරීම, මෙහි වටිනාකම් පිළිබඳ යම් අදහසක් ඇති පවසන්න. ඇත්තම ඒක මිල කරන්න බැරි තරම් වටිනවා. මොකද අනාගත පරපුර, දැන් ඉන්න පරපුර සමහර චාරිත්‍ර නොසලකා හරිනවා. නමුත් මේ වැඩසටහන් දකින්න කොටේ මේගොල්ලන්ට හිතෙනවානේ. මම නම් ඉතින් පොඩි කාලේ ඉඳලා මේ චාරිත්‍ර කරා. හිරු එකෙන් මේ නාලිකාවකින් තෙල් ගෑවමයි. හරි ෂෝක්, බොහොමත්ම ස්තුතියි ඔබතුමන්ටත්. රුවන්, ඔව් මුදිත, අද දවසේදී හිසතෙල් ගෑමේ චාරිත්‍රයේ වෙනුවෙන් අද මේ නවගමුව ශ්‍රී පත්තිනි මහා දේවාල පරිශ්‍රයට පැමිණ සිටින ආදරණීය කලාකරුවන් හිරු සමග නිරන්තරයෙන් අත්වල බැඳ ගන්න බොහෝ පිරිසක් ඉන්න අතරේ ජ්‍යෙෂ්ඨයින් ඉන්නවා. ඒ වගේම නවකයින් කියන්නත් බෑ. කලාශේෂය තුළ අධ්‍යක්ෂින් බොහෝ පිරිසක් ඉන්නවා. ඉතින් ඒ සිළු දිනත් එක්ක කතා කරන්න ඉඩකඩ වෙන් කරගන්න පුළුවන් නම් හොඳයි. මොකද අපේ ආරාධනාව අනුව තමයි මේ අය සිළු දිනා පැමිණ සිටින්නේ. අයි අපි කැමති දැනගන්න දැන් අලුත් අවුරුද්දත් එක්ක රටටම සුබ දෙයක් කියන්න යම් අදහසක් ඇති. අද සිසිල් ගෑමේ චාරිත්‍රය සිද්ධ වුණා කියනකෝ දැන් බලන්න ඉන්න ඔබේ ආදරණීය ප්‍රේක්ෂකයන්. ගෑමේ චාරිත්‍රය අද අපි නවගම පුරාණ පත්තිනි දේවාලයේ සිදු කරා. අත් වශයෙන්ම ලංකාවාසී ලෝකවාසී සෑම දෙනාටම ලැබුවා වූ අවුරුද්ද සුභ අවුරුද්දක් වෙන්න ඕනේ. ඒ වගේම හිරු මාධ්‍ය ආයතනයට සහ අපේ රෙනෝ සිල්ලා මැතිතුමාටත් ඉතාම කරපු පුණ්‍ය කර්මයට අපි බෙහෙවින් සිදුවන්ත වෙන්න ඕනේ. අත් වශයෙන්ම මගේ මේ පළවෙනි වතාවට තමයි අද මේ වගේ දෙයක් ඇත්තටම සහභාගී වෙලා කරේ. ඒක ඉතින් මං ලැබුවු ලොකු වාසනාවක් කියලා මං සලකනවා. සුභ අලුත් අවුරුද්දක් කියලා. තවත් ප්‍රවීණෙක් ජේෂ්ඨෙක් අපිත් එක්ක ඉන්න බොහොම ආදරෙන් පිළිගන්න අද්දාසේ අපේ ආරාධනාව පිළිගගෙන මේ ස්ථානයේ පැමිණෙට ස්තුතිවන්ත වෙනවා. මම හිතනවා අපේ ගාමිණී අයියා කිව්වා වගේ ඔබතුමන්ටත් ඇති අදහසක් කියන්න ආදරෙන් ප්‍රේක්ෂකයන් වෙනුවෙන් අලුත් අවුරුද්දේ. ඔව්, අපේ මහා සංස්කෘතික මංගල්‍යනේ මේ සිංහල අවුරුදු උත්සවය. ඒතකොට හිරු මීන රාශියෙන් මේ රාශියට පැමිණීම තමයි මහා සංස්කෘතික මා. ඒක මට හිතෙනවා අද අනුග්‍රහය දක්වන්නේ හිරුනේ. ඉතින් මේක හිරු හා සම්බන්ධයි. මේ බැඳීමක් තියෙන හිරුට මේ මහා මංගල්‍යයේ. ඉතින් ඇත්තටම මේ ඉතාම ලස්සනට මේ උත්සවය සංවිධානය කරලා තිබුණා. හිරු ආයතනයට
තවත් වැඩි වැඩියෙන් මේ වගේ දේවල් කරන්න ධෛර්යය ලැබේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. අසංගයි කෙටියෙන් ඈ පුච්චි අදහසක් කියන්න ඕනේ නැත්තම් තරහ වෙයි මගෙත් එක. කියන්න අලුත් අවුරුද්ද ගැන මොකද කියන්න තියෙන්නේ ආදරණීය ජනතාවට? ඇත්තටම ලංකාවාසී ලෝකවාසී සීලුම දෙනාට සුභම සුභ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. සීලුම චාරිත්‍ර හිරුවෙකින් හරියටම කරනවා. හිරුට ජය වේවා කියලා තමයි කියන්න තියෙන්නේ. පිටපස්සෙන් අපේ පැන්ට අයියත් ඉන්නවා කතා කරන්න වෙලාව නැතත් මම ස්තුතිවන්ත වෙනවා අද දවසේ පැමිණියාට. ඒක නිසා අද දවසේදී මේ සීලු දෙනාට අපි ස්තුතිවන්ත වෙනවා නැවත නැවතත් පැමිණීම සම්බන්ධයෙන්. පුංචි වචනයක් අපි කියමු අද අලුත් අවුරුද්දේ බලාගෙන ආදරණීය ප්‍රේක්ෂකයන් ඔබට ආදරණය කරන පිරිසක් ඉන්නවා මේ සීලු දෙනාට. 120ට 220ක් ආවඩා ආයුබෝ වේවා කිය සෙත් පතමින් සීලු දෙනාගේම ආයු වර්ධනය වේවා කියලා ඔබ සැමට සුබ පතනවා. ඒ වගේම අලුත් අවුරුද්දේ හැමෝටම අලුත් අදහස් අලුත් උදහස් සඵල වෙනවා. එය සඵල කරගන්න හොඳම අවස්ථාව හොඳම දිනය තමයි අද හිසකෙල් ගෑමේ දිනය. අපේ සම්ප්‍රදායන් සජීවිව විකාශනය කිරීම ගැන හිරු මාධ්‍ය අධිපති රෙනෝ සිල්වා ඇතුළු හිරු කාර්ය මණ්ඩලයට මාගේ සුභාෂණය පිරිනමනවා. හරි, අද දවසේදී මේ විදිහට සියලු දෙනාට නැවත නැවතත් අපි ස්තුතිවන්ත වෙමින් හැම දිනත් එක්ක කතා කරන්න වෙලාව වෙන් කරගන්න පුළුවන් නම් වටිනවා. නමුත් පුළුවන් උපරිමයෙන් කතා කරන්න උත්සාහ කරා. ඒ සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා නැවත වතාවක්. අද මේ ස්ථානයේ සිද්ධ වෙච්ච කටයුතු දැන් මේ මොහොතේ නිමාටපත් වෙනවා. ඉතින් හිසතෙල් ගෑමේ කටයුතු තමයි අද දවසේදී අපි මේ විදිහට සිද්ධ කරේ. ඉතින් දයාල් මම හිතනවා ඔබට මැදිරිය තුල තවත් මේ පිළිබඳව සාකච්ඡා කරන්න ඉඩකඩ තියෙනවා නම් ඒ පිළිබඳව සාකච්ඡා කරන්න පුළුවන්. ඒ නිසා දැන් අප මේ ස්ථානයේ සමුගෙන ඔබ ඉන්න පැත්තට එනවා. ඔබට අවස්ථාව. ඔරුවන් මුදිති අපි දැක්කා ඔබත් එක්ක අපි ආදරය කරන ජ්‍යෙෂ්ඨ කලාකරුවෝ බොහොමයක් දෙන අද දවසේදී පත්තිනි දේවල පරිශ්‍රයට ඇවිල්ලා අපේ මහජනතාවත් එක්ක එකතු වෙලා අද දවසේදී මේ උතුම් චාරිත්‍රේෂ්ඨ සිද්ධ කරන්න එකතු වෙච්ච ආකාරය. ඉතින් එහි වටිනාකම් පිළිබඳව අද දවසේදී අපි මැදිරියෙන් ඉඳන් බොහෝ කාරණාවන් කතා බහ කළා. මේ කාරණාවන් හරහා ඔබට ජීවිතයේ ලොකු දැනුමක් අවබෝධයක් එකතු වෙන්නට ඇති සහ මේ චාරිත්‍රවල තියෙන වටිනාකම් පිළිබඳව ඔබ අවබෝධ කරගන්නට ඇති. අපේ මහාචාර්යතුමන් කිව්වා අවුරුද්දට විතරක් මේ නානු ස්නානය කිරීම සීමා කරන්නට එපා. සතියකට මාසයකට වරක් ඔබට ඒ කරන්නට පුළුවන්. ඔබේ නිරෝගී සුවය දීර්ඝකාලීනව පවත්වා ගන්නට පුළුවන් කියලා. එමනම් අද දවසේදී අපට මැදිරියෙන් ඉඳන් මේ වටිනා කියන චාරිත්‍රය පිළිබඳව කතා බහ කරන්න ලැබිච්ච වේලාව අවසන් වෙනවා. අද දවසේදී බෙහෙවින්ම සූති කාර්යබහුල මොහොතක නිවසේ සතුටෙන් ඉන්න පුළුවන් මොහොතකයක් අප කරලා අපිත් එක්ක එකතුණු අපේ මහාචාර්ය කල්වරච්චි මෙතුණි බොහොම ස්තුතියි. ඒ වගේම ගම්ලත් මෙතුණි බොහොම ස්තුතියි. අද දවසේදී තමන්ගේ පවුලේ සතුට කැප කරලා අපිත් එක්ක එකතුලා රටක් හදනවත් කරන්න මේ මොහොතේදී සම්බන්ධ වීම ගැන. එහෙමනම් ඉතින් අද දවසේදී මේ උතුම් චාරිත්‍රය පිළිබඳව කතා බහ කරලා ඔබව දැනුවත් කරලා මේ මොහොතේදී සබු අරගන්නට සූදානම් වෙනවා. අවුරුද්ද කියන්නේ හැමෝම සතුටින් සාමයෙන් කල් ගත කරන කාලයක්. ඉතින් මේ සතුට තව තවත් වැඩි දියුණු වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් මේ වැඩසටහනෙන් සමු අර ගන්නවා. නැවතත් ප්‍රාර්ථනා කරන්නේ උදා වූ නව වසර හැමෝටම ශ්‍රී සුබ නව වසරක් වේවා කියලා. සූර්ය සිංහලේ හිරුත් එක්ක තුන් හෙළයේ අවුරුදු